ගයිස්, කොහොමද ඉතින් ඔයාලට? අද වීඩියෝ එකෙන් මම ඔයාලත් එක්ක ෂෙයා කරගන්න යන්නේ මට හම්බුණ බෙස්ට්ම බෙස්ට් ෂැම්පු එකක් ගැන. මේ තියෙන්නේ L'Oreal brand එකේ එන රිපෙයාරින් ෂැම්පු එක. ඔයත් හොඳ බ්‍රෑන්ඩ් එකක ෂැම්පු එකක් හොයපු කෙනෙක් නම් අනිවාර්යෙන්ම මේ වීඩියෝ එක දිගටම බලන්න. මේ වීඩියෝ එක ඔයාට ගොඩක් වැදගත් වෙයි. මේ බ්‍රෑන්ඩ් එකේ විවිධ වර්ග වලින් ප්‍රොඩක්ට් රේන්ජ් එකක්ම තියෙනවා. ඉතින් මම ගත්තේ ඩැමේජ් හෙයා වලට තියෙන ෂැම්පු එක. මේ ප්‍රොඩක්ට් එක මිලදී ගනිද්දී ඔයාලට ඔයාලගේ හෙයා ටයිප් එක අනුව තෝරලා ෂැම්පු එක මිලදී ගන්න පුළුවන්. මේ ෂැම්පු එක ගැන කිව්වොත් මේ ෂැම්පු එක මාරම හොඳයි. මේ බ්‍රෑන්ඩ් එක කොහොමත් හොඳයි කියලා ඔයාලත් දන්නවනේ. ඉතින් මේ ෂැම්පු එක පාවිච්චි කරන්න ගත්තට පස්සේ අපිට හොඳ සිල්කි ෂයිනි හෙයා එකක් ලබා ගන්න පුළුවන් වෙනවා. දැනට මම මේ පාවිච්චි කරන දෙවෙනි බොටල් එක මේ ෂැම්පු එකේ. ඉතින් මේක ගොඩක් හොඳ ප්‍රොඩක්ට් එකක් නිසා තමයි ඔයාලත් එක්ක මේ ෂැම්පු එක ගැන රිවිව් එක ෂෙයා කරගන්න හිතුවේ. මේ ෂැම්පු එක ගැන කිව්වොත් මේකෙන් අපේ ස්කැල්ප් එක ඕවර් ක්ලීන් වෙන්නේ නැහැ. අපේ ස්කැල්ප් එකේ තියෙන්න ඕන ඔයිල්ස් වර්ග තියෙද්දි තමයි මේ ෂැම්පු එකෙන් අපේ ස්කැල්ප් එක ක්ලීන් වෙන්නේ. ඒ කියන්නේ අපේ ස්කැල්ප් එක ඕවර් ක්ලීන් වුණොත් අපේ ස්කැල්ප් එකේ ඩැන්ඩ්‍රෆ් එන්න බලනවා. මොකද ස්කැල්ප් එක ඩ්‍රයි වුණාට පස්සේ පොතු පොතු ගැලවිලා යන්න පටන් ගන්නවා ස්කැල්ප් එකේ. ඉතින් මේ ෂැම්පු එකට එහෙම වෙන්නේ නැහැ. මගේ ඩැන්ඩ්‍රෆ් තිබ්බා. ඒත් මේ ෂැම්පු එක පාවිච්චි කරන්න ගත්තට පස්සේ ඩැන්ඩ්‍රෆ් තත්ත්වයත් අඩු වෙලා යන්න පටන් ගත්තා. තව දෙයක් තමයි සමහර ෂැම්පු වර්ග යූස් කරද්දී අපේ හෙයා එක ගැලවිලා යන්න පටන් ගන්නවා. හැබැයි මේ ප්‍රොඩක්ට් එකට එහෙම වුණේ නැහැ. ඒ වගේම තමයි මේ ෂැම්පු එක පාවිච්චි කරද්දී හොඳ සිල්කි ෂයිනි හෙයා එකක් බලා ගන්න පුළුවන් වෙනවා. ඇත්තටම මේ කොණ්ඩේ මාර ලස්සනට තියෙනවා මේ ෂැම්පු එකෙන් වොෂ් කරාට පස්සේ. මම මේ ෂැම්පු එකට ආස වෙන්න තවත් එක හේතුවක් තමයි මේ ෂැම්පු එකේ ස්මෙල් එක හරිම ස්වීට් ස්මෙල් එකක් තමයි තියෙන්නේ මේ ෂැම්පු එකේ. මේ ප්‍රොඩක්ට් එකේ සෙරමයිඩ් අන්තර්ගත වෙනවා. ඉතින් සෙරමයිඩ් වලින් කරන්නේ අපේ ඩැමේජ් වෙච්ච හිස කෙස් රිපෙයාර් කරන එක. ඉතින් අනිවාර්යෙන්ම මේ ප්‍රොඩක්ට් එක යූස් කරන්න ඔයාටත් තියෙන්නේ ඩැමේජ් හෙයා එකක් නම් ඔයාට ඔයාගේ හිස කෙස් රිපෙයාර් කරගන්න පුළුවන් වෙනවා. ඒ වගේම තමයි මේ බොටල් එකේ පිටිපස්සේ ඔක්කොම ඩීටේල්ස් සඳහන් කරලා තියෙනවා. මේ ප්‍රොඩක්ට් එක පාවිච්චි කරන්නේ කොහොමද, ඉන්ග්‍රීඩියන්ට්ස් ලිස්ට් එක, මැනුෆැක්චර් ඩේට්, එක්ස්පයර් ඩේට්, ඒ වගේම QR code එක වගේම බාර් කෝඩ් එකත් සඳහන් කරලා තියෙනවා. මේ ප්‍රොඩක්ට් එකේ මිලිලීටර් 400ක් අන්තර්ගත වෙනවා. ඉතින් ඔයාට මේ ප්‍රොඩක්ට් එක මාස 4ක් වගේ කාලයක් පාවිච්චි කරන්න පුළුවන්. ෂැම්පු එකේ මෙන්න මේ වගේ ටෙක්ස්චර් එකක් තමයි තියෙන්නේ. මේ ෂැම්පු එකේ හොඳට පෙන එන ෂැම්පු එකක් මේක. අර සමහර අය ඉන්නවනේ පෙන එන්නේ නැති ෂැම්පු වලට කැමති නැති අය. ඉතින් මේ ෂැම්පු එක එහෙම නැහැ. හොඳට පෙන එනවා මේ ෂැම්පු එකේ. මෙන්න මේ වගේ ටෙක්ස්චර් එකක් තමයි මේකේ තියෙන්නේ. ඇත්තටම මාව ට්‍රස්ට් කරන්න මේ ෂැම්පු එක පාවිච්චි කරන්න ආස හිතෙනවා. මොකද මේකෙන් හොඳ ලස්සන සිල්කි ෂයිනි හෙයා එකක් ලැබෙන නිසා. L'Oreal brand එකේ එන මේ ෂැම්පු එක made in France product එකක්. ඉතින් ඔයාලට මේක අපෙන් මිලදී ගන්න පුළුවන් රුපියල් 3500ක් වගේ මුදලකට. ඔයාලට මේ ප්‍රොඩක්ට් එකේ ඔරිජිනල් ඔතෙන්ටික් ප්‍රොඩක්ට් එක මිලදී ගන්න පුළුවන් මෙන්න මේ WhatsApp number එකට මැසේජ් එකක් දාලා වගේම VR Angel FB page එක හරහත් ඔයාලට මේක මිලදී ගන්න පුළුවන්. FB page එකේ link එක මම ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ දාලා තියන්නම්. ඉතින් ඔයාලට ඒ link එක හරහා ගිහිල්ලත් මේ ප්‍රොඩක්ට් එක පර්චේස් කරන්න පුළුවන්. ඒ වගේම මේ ප්‍රොඩක්ට් එක දැනට පාවිච්චි කරන කෙනෙක් නම් ඔයා අනිවාර්යෙන්ම ඔයාගේ රිසල්ට්ස් උත් කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් විදිහට දාන්න. ඒක අනිත් අයට ප්‍රයෝජනවත් වෙයි මේ ප්‍රොඩක්ට් එක මිලදී ගන්න. එහෙනම් ඉතින් තවත් දවසක අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. බයි බයි..